Hello guys, ඔන්න ඉතින් හච් එකේ ඩේටා දන්සලක් දෙනවා. මේක හැබැයි මේ හච් එකේ කිව්වට හැමෝටම වගේ දෙනවා. ඒ කියන්නේ හච් යූසර්ස්ලාට විතරක් නෙමෙයි මෙයාලා කියලා තියෙන විදිහට ඩයලොග්, මොබිටෙල්, එයාටෙල් ඔය ඕන යූසර් කෙනෙක්ට මේකෙන් ප්‍රයිස් එකක් හෝ ඩේටා වින් කරන්න පුළුවන්. එතකොට මං කියන්නම් කොහොමද මේක කරන්න කියලා. මේක හදිස්සියෙම ගියා මං දැක්ක ගමන් දැන් හෙට පොසොන් පෝය දවසේ ඉඳලා තමයි මේක දෙන්නේ. එතකොට මේක මෙහෙමයි කරගන්නේ. මේ හච් ඩේටා දන්සල කියලා සර්ච් කරන්න, නැත්තම් මම මේකේ ඔයාලා ලින්ක් එක පල්ලෙහාන් දාලා තියන්නම්. මෙන්න මේ සයිට් එකට යන්න. ඊට පස්සේ මේකේ නම තමයි හච් දන්සද කියලා තියෙන්නේ. මේකේ ඔයාගේ නම්බර් එකක් ගහන්න. මම මේකේ අපි try කරමු. මෙතන යටින් දාලා තියෙනවා ඊට අමතරව Hutch numbers earn bonus data, other networks get special coupon. එතකොට මේකේ මෙහෙමයි හච් නම්බර් එකකට ඒ වෙලෙම ඉන්ස්ටන්ට් රීලෝඩ් හෝ ඩේටා හම්බ වෙනවා. මේකේ රීලෝඩ් මේ ඩේටා කියලා තියෙන. එතකොට ඩේටා හම්බ වෙනවා. එතකොට අනිත් නම්බර්ස් වලට ඒ වෙලෙම හෝ ටික වෙලාවකින් පස්සේ රීලෝඩ් එකක් හරි ඩේටා හරි හම්බ වෙනවා. රීලෝඩ් එකක් තමයි ගොඩක් දුරට හම්බ වෙන්නේ. අපි මෙතන try කරමු. මගේ වෙන නම්බර් එකක් try කරමු බලන්න. හරි, කෝඩ් එකක් එනවා. කෝඩ් එකත් දෙන්න ඕනේ. මේක ඒතකොට මෙහෙමයි කරන්න තියෙන්නේ. මේක දෙන්නේ මේකේ කරන්න තියෙන්නේ හඳ ස්කෑන් කරන්න තමා තියෙන්නේ. අපි බලමු මේ මොකද්ද වෙන්නේ කියලා. හරි, මේකේ දැන් ඔයාලා කරන්න ඕනේ හඳ හොයා ගන්න ඕනේ. හඳ ඊට පස්සේ ස්කෑන් කරන්න තමා තියෙන්නේ. අපි බලමු මෙන්න මෙතනින් enable camera කියන එක දීලා මෙන්න මේක දෙන්න. ඊට පස්සේ හරි, දැන් මේ විදිහට හඳ තියෙනවා. මේක සූම් කරගන්න මෙන්න මෙතනින් පුළුවන්. මේක ගොඩක් ලේසි. මේ දැන් මේක මේ ෆෝන් එකෙන් මෙතනින්මනේ කරන්න තියෙන්නේ. ඒ හින්දා තමයි පොඩ්ඩක් අවුල තියෙන්නේ. නැත්තම් නෝමල් කැම් එකෙන් කරොත් මීට වඩා ක්වොලිටි ගන්න පුළුවන්. එතකොට මේ S25 Ultra එහෙම යූස් කරන අයට මරු ඉතින් මේක. අපි බලමු මෙතන scan the moon කියන එක ක්ලික් කරලා. හරි, අන්න දැක්ක මේ රුපියල් 500ක කූපන් කෝඩ් එකක් තියෙනවා. Send to your phone. මේක එතකොට මේක අපිට ගන්න පුළුවන්. අපි බලමු මේ readme page එක ඕපන් කරලා. Welcome to Hutch Poson Dansada, your wait. එතකොට දැන් මේකේ මෙහෙමයි වෙන්නේ. මේකේ දැන් මෙයාලා දාලා තියෙන විදිහට එතකොට මේ පළවෙනි ටර්ම් එකේ දාලා තියෙන්නේ මේ custom service information. ඊළඟ ටර්ම් 2 එකේ දාලා තියෙනවා the 15 rupees discount can be redeemed only against the new activation. ඒ කියන්නේ මේක අපිට ගන්න පුළුවන් ඊළඟට අලුතෙන් සිම් එකක් ඇක්ටිව් කරද්දී මේ රුපියල් 500 ඩිස්කවුන්ට් එක වැටෙනවා. ඒ කියන්නේ ඩිස්කවුන්ට් එක වැටෙනවා කියන්නේ මට හිතෙන්නේ අපි අලුත් සිම් එකක් ගත්තාම අපිට මේකේ මේ රුපියල් 500ක රීලෝඩ් එකක් වගේ වැටෙයි. ඔව්, එහෙම එකක් තමයි තියෙන්නේ මේ the balance will be credited as a reload කියලා වැටෙනවා. ඒ කියන්නේ අපි අලුතෙන් හච් සිම් එකක් ගත්තාම මේ රුපියල් 500ක ගාන වැටෙනවා. ඔයාලට එතකොට මේ කූපන්, ඒ කියන්නේ දැන් අපිට කූපන් කෝඩ් එකක් හම්බ වුණානේ. කූපන් කෝඩ් එක අපිට මැසේජ් එකකුත් ඇවිල්ලා ඇති. ඒ කූපන් කෝඩ් එක යූස් කරන්න පුළුවන්. මේ යූස් කරලා අපිට හච් ඇප් එකට ඒ කූපන් කෝඩ් එක අර රෙජිස්ටර් වෙද්දි දෙද්දි මේ රුපියල් 500ක රීලෝඩ් එක හම්බ වෙනවා. ඒ විදිහට තමයි වෙන්නේ. මේක එතකොට මේකේ ඩේටා හම්බ වෙනවා කියලා තියෙනවා හච් සිම් එකට. මං ඒක ඔයාලට මේ ඊළඟට පෙන්නන්නම්. අපි බලමු හච් එකට කොහොමද දෙන්නේ කියලා. බලාගන්න පුළුවන් හච් සිම් එක මෙතන මොකුත් නෑ. මේ ඩේටා බලා ගන්න පුළුවන් වලට මේ ඩේටා නෑ මේකේ හච් සිම් එකේ. එතකොට මේ මම දැන් මේක මෙහෙමම තමයි try කරන්නේ, මේ කලින් කරන්න ගියේ නෑ. එතකොට දැන් මෙතන ඔයාලට බලන්න පුළුවන් මේ. මොකුත් නෑ. ඒ වගේම මගේ SIM දෙකම ඩයලොග් තියෙන්නේ. මම මේ SIM එක දාන්න නැතුව කරන්න යන්නේ. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ආයෙත් මං අර සයිට් එකටම යනවා. සයිට් එකට ගිහිල්ලා නම් එක ඇඩ් කරගන්නවා. Congratulations. මෙතන මේක පෙන්නනවා, මේ අර කලින් ලොග් වෙලා තිබ්බනම් ඒක පෙන්නනවා. එතකොට ඔයාලා මෙන්න මේ ලොග් අවුට් කියන එක ක්ලික් කරලා ඔය රෙජිස්ටර් වෙන්න. හරි. දැන් මම මේකට කෝඩ් එක එන්ටර් කරනවා. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. දැන් මේ විදිහට ආයෙත් ස්කෑන් කරන්න ඇවිල්ලා තියෙනවා. මෙතන ආයෙත් enable camera කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඊට පස්සේ මෙතනින් ආයෙත් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හරි, දැන් මේ ස්කෑන් මූන් කියන එක උඩ ආයෙත් ක්ලික් කරනවා. We were done. හරි, එතකොට Hutch users ලට GB දෙකක් දෙනවා. දැන් මේ GB දෙක මට රිසීව්ඩ් කියලා වැටලා තියෙනවා. අපි බලමු ඇප් එකට ගිහින්. හරි, ඔයාලා බලන්න බලන්න ඇප් එකේ end time data GB දෙකක් ඇවිල්ලා තියෙනවා. එතකොට අනිත් users ලටත් ඔක් කරන්න පුළුවන්. මේ ඩයලොග් users ලට විතර නෙමෙයි, Mobitel, Airtel ඒ හැමෝටම අර 500 කූපන් එක හම්බ වෙනවා. මේක එතකොට ඔයාලා අලුතෙන් Hutch SIM එකක් ගන්නවා නම් රීලෝඩ් එකක් විදිහට තමයි හම්බ වෙන්නේ. පළවෙනි එක අර විදිහට මේ විදිහට ඔයාලගේ Hutch SIM එකට GB දෙකක් ගන්න පුළුවන්. එතකොට අනිත් SIM වලට රුපියල් 500ක රීලෝඩ් එකක් ගන්න පුළුවන්. මේකෙදි මේ මම මේ වීඩියෝ එක ඉක්මනට අරන් ආවේ. මේකේ කිසිම එඩිට් එකක් වත් නෑ. සමහරට ඔයාලා බැක්ග්‍රවුන්ඩ් නොයිස් එකක් නම් ගොඩක් ඇහෙන්න පුළුවන්. මොකද මේ ඉක්මනට වීඩියෝ එක දාන්න ඕනේ. ඒ කියන්නේ හෙට දවස් දෙකයි මේක වැලිඩ් තියෙන 28 ඉඳන් 30 වෙනකන්. එතකොට ඒ හින්දා තමයි මම මේ වීඩියෝ එක ඔයාලට දාන්නේ. එතකොට ඔයාලත් ඉක්මන් කරලා ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟටත් මේ වගේ ඔෆර්ස් හැමදේම ඔයාලට අපේ මේ චැනල් එකෙන් බලන්න පුළුවන්. එහෙනම් අපිව ෆලෝ මේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..